සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම ඔන්න අදත් මම අරගෙන ආවා වලට වටිනා වීඩියෝ එකක් අරගෙන. අපි කලින්ම කතා කරා අද කතා කරන්න යන්නේ creative.ai කියන සයිට් එක ගැන. මේකෙදි කරන්න තියෙන ඔයාලට මේකේ තියෙන ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙලා ඔයාලට ලොකු ගාණක් ගන්න කරගන්න පුළුවන්. අපි මේකනේ ගැන බැලුවොත් මේකේ තියෙනවා මේකේ Facebook page එකට ගියොත් ඒ ගොඩක් විස්තර ඔයාලට දලා ගන්න පුළුවන් ඒ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක ගැන. යාලට සෑහෙන විස්තර ටිකක් ගන්න පුළුවන්. මම ඒක ගැන වැඩිපුර කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේම මේකේ තියෙන ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක තමයි ඔයා මේකේ මේ තියෙන ලින්ක් එක ප්‍රොමෝට් කරලා ඒක ගන්න අය වගේ මේ හරහා රෙජිස්ටර් වෙන අයට $500 ෆ්‍රී Google Ad credit එකක් දෙනවා. ඒ කියන්නේ Google Ads run කරන අය ඉන්නවනේ දැනට ගොඩක් රටවල දැනට ලංකාවේ නම් ගොඩක් අඩුයි. ගොඩක් UK USA කැනඩා වගේ රටවල ඉන්න කට්ටිය ගොඩක් තමන්ගේ බිස්නස් ප්‍රොමෝට් කරගන්න Google Ads තමයි දැනට පාවිච්චි කරන ගොඩක් වෙලාට පාවිච්චි කරනවා. ඒ වගේ කට්ටියට මේ වගේ ad free $500 free credit එකක් ලැබෙනවා කියන්නේ ඒක ලොකු opportunity එකක්. ඒ වගේම මේක ඔයාලට sell කරගන්නත් හරිම ලේසියි. ඔයාලට පුළුවන් එක්ක ඔයාගේ email marketing campaign එකක් එහෙම නැත්නම් ඔයා blog එකක් කරනවා නම් ඒ වගේ දේවල් කරලා ඒ වගේ ගොඩක් දේවල් කරලා ඔයාගේ social media platform තියෙනවා නම් ඒ හරහා ප්‍රොමෝට් කරලා මේකදී උපයන්න පුළුවන්. ඒ වගේම මෙයාලා හොඳ කමිෂන් එකක් වලට ගෙවනවා. එයාලගේ sign ups වල ඒ කියන්නේ එයාලගේ කොහොමද ලබා ගන්න එයාලගේ subscription fee එක අනුව වලට ලොකු earning එකකට යන්න පුළුවන්. ඒ වගේ ගොඩක් option තියෙනවා. මුලින්ම කරන්න ඕන ඔයාලා මේ site එකට log creative.ai කියන site එකට log වෙලා ඔයා යන්න ඕන පහළම තියෙන බාගේ මෙතන තියෙන affiliate කියලා බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා එනවා මෙතනට වටස් ඔයා යන්න ඕනේ මෙතන become a partner කියලා. එතකොට ඔයා ඒ site එකට log in වෙනවා partner stack කියන site එකට ඔයා log වෙනවා join වෙනවා. ඒ කරා තමයි ඔයාලට මේ වගේ affiliate link එක ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේ වගේ site එක දැන් මේ විදිහට log වුණාට පස්සේ ඔයාලට මෙතන links කියන තැනින් බලා ගන්න පුළුවන් වාගේ නෑ. මෙතන links කියන තැනට ගියට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වාගේ affiliate link එක. ඔයාලට මේ link එක තමයි ඔයාලට ගොඩක් ප්‍රොමෝට් කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට තව මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන resource කියන තැනට ගියාම එයාලා ඔයාලට දීලා තියෙන හැම resource එකක්ම මේකෙදි මේ තියෙන ඔයාගේ marketing resources කියලා දාලා තිනවා. ඒ වගේ ගියාම ඔයාලට Google Drive link එකට ගියාම මේ මෙතනින් තියෙන හැම ඔයාලට ප්‍රොමෝට් කරන්න පුළුවන් හැම images එකක්ම වීඩියෝ එකක්ම මෙතනින් ගන්න පුළුවන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න. කනෙක්ෂන් එක ටිකක් ස්ලෝ නිසා ටිකක් වෙලා යනවා. අපිට උන මේ වුණා බලා ගන්න පුළුවන් මේ තියෙන images ඒ තියෙන යාලා දෙන images තියෙනවා ඒ වගේම videos තියෙනවා හැම resource එකක්ම ඔයාලට ගන්න පුළුවන්. ඔයාගේ platform එක හරහා මේ ගොඩක් වෙලාට ඒක ඔයාලට platform එක හරහා ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් විස්තර මෙතන තියෙනවා. ඒ වගේම මෙතන creative.ai Facebook audience කියලා තියෙනවා. එතනට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකට ලොග් වුණාන් පස්සේ ඔයාලට එනවා මේ විදියට එනවා Excel sheet එක Google sheet එකක් එනවා. ඒකෙදි තියෙනවා ටාගට් කරන්න ඕන countries මොනවද කියලා. මේ තියෙන United States, Canada, UK, France ඒ වගේ රටවල්. කවදා මේක ලංකාවට ප්‍රොමෝට් කරන්න එපා. මොකද ලංකාවේ ගොඩක්
ඒ වගේ ක්‍රෙඩිට් පාවිච්චි කරන කට්ටිය අඩු නිසා ගොඩක් වෙලාවට මේ UK USA රටවල් වල තියෙනවා කට්ටිය අනිවාර්යෙන් ගොඩක් වෙලාවට ගන්න සම්භාවිතාවය තියෙනවා මේ වගේ ප්ලෑන්ස්. ඒ වගේ මෙතන දීලා තියෙනවා එයාලගේ මොන වගේ ඉන්ට්‍රස්ට්ද තියෙන්නේ කියලා. ඒ වගේ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට Google එකේ සර්ච් කරලා ගන්න පුළුවන්. කියන්නේ මේකෙදී අනිවාර්යෙන් ඔයාලා ටාගට් කරන්න ඕනේ. ඒ වගේම බිස්නස් ඕනර්ස් ලව. ඒ කට්ටිය හොයාගන්න විදිය ඔයාලට පුළුවන් මේ විදිහට Google එකේ සර්ච් කරන්න. මම දැන් ටයිප් කරන්න සැලොන්ස් ඉන් නිව්යෝක් කියලා. එතකොට එනවා යාළගේ මේ විදිහට යාළගේ දැන් නිව්යෝක් වල තියෙන සැලොන්ස් ලිස්ට් එක යාළගේ ඩිරෙක්ෂන් එකත් එක්ක ඔයාලට පුළුවන් මෙතන තියෙන වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා යාළගේ ඊමේල් ඇඩ්‍රස් එකතු කරගෙන කලෙක්ට් කරගෙන එයාලට ඊමේල් එක යවන්න. ඒ වගේම ඊමේල් එක යවන්නත් ඔයාලට මෙයාලා ලොකු ගොඩාක් ඔයාලට කරදර වෙන්න අවශ්‍ය නැහැ. මෙතන දීලා තියෙනවා යාළගේ රිසෝසස් වල යාළගේ ඊමේල් ටෙම්ප්ලේට්ස් ඊමේල් ටෙම්ප්ලේට්ස් තියෙනවා. ඔයාලට පුළුවන් ඒවා පාවිච්චි කරලා ඒ වගේ කැම්පේන් එක හරියට කරගන්න. ඒ වගේම යාළගේ දීලා තියෙන ඉම්පෝටන්ට් ටිප්ස් එහෙම බලා ගන්න පුළුවන්. මොනවද යාළගේ පාර්ට්නර්ෂිප් එකේ තියෙන මොනවද ෆැක්ට්ස් ඇන්ඩ් කෝඩ්ස් ඒ ඩීටේල්ස් ඔක්කොම බලා ගන්න පුළුවන් මේ මට ගිහිල්ලා. මෙතනට ගියාම අපිට බලා ගන්න පුළුවන් අපිට එයාලා දෙන මොනවද එයාලගේ ඊමේල් එයාලට යවන්න පුළුවන් ඊමේල් ටෙම්ප්ලේට්ස් මේ තියෙනවා. එයාලගේ ඔයාලට පුළුවන් ඔයාගේ විදිහට මේක ඇඩ්ජස්ට් කරගෙන ඒක යවන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මෙතන දැන් හැම තියෙනවා මේ වගේ ඊමේල් ලිස්ට් එක යවනකොට මෙතන දාන්නේ මේ ලින්ක් එක අනිවාර්යෙන් අයින් කරලා ඔයාගේ ඇෆිලියේට් ලින්ක් එක දාන්න. ගොඩක් වෙලාවට මෙතන ඇෆිලියේට් ලින්ක් එක කියලා ඔයාගේ ගත්තොත් ඒක මෙතන එහෙමම කොපි කරලා දාන්න එපා. මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයා bit.ly වගේ සයිට් එකකට ගිහිල්ලා ඒ URL එක ෂෝට් කරලා දැම්මනම් හරිම ලේසි. ඒ කියන්නේ අනිවාර්යෙන් ඒකට ඒ ලින්ක් එක ක්ලික් කරන්න තියෙන සම්භාවිතාවය වැඩි ඒ කස්ටමර්. ගොඩක් විට ඔයාගේ ඇෆිලියේට් ලින්ක් එක කෙලින්ම දානට වඩා bit.ly වගේ සයිට් එකකින් පෙන්වන්න ඔයාලට URL එක කොහොමද ෂෝට් කරන්න කියලා. මෙන්න මේ වගේ මේ ලොග් වුණාට පස්සේ මේ සයිට් එකේ මේ වගේ ඔයාලට පුළුවන් ඔයාගේ ලින්ක් එක පේස්ට් කරලා create new කියන ඔප්ෂන් එකට ගිහිල්ලා create new කියන ඔප්ෂන් එකට ගිහලා ඔයාගේ දිග URL එක මෙතනට ඇඩ් කරලා ෂෝට් කරගන්න. ඒ වගේ තමයි මේක මේ URL එක ෂෝට් කරලා ඔයා යවන්නේ. ඒ වගේම ඒ විදිහට ඔයාලට පුළුවන් අර මම කලින් කිව්වා වගේ ඔයාලට බිස්නස් ඕනර්ස් ලව හොයාගෙන ඒ විදිහට යවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බයි කරන්න පුළුවන් ඒ බිස්නස් ඕනර්ස්ලාගේ ඊමේල් ලිස්ට් එහෙම ඔන්ලයින් කාගෙන් හරි බයි කරලා එහෙම කරන්නත් පුළුවන්. ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් කරනවා නම් සාමාන්‍ය පිටරට ඔඩියන්ස් එකට ඔයාට ඒ හරහා ප්‍රොමෝට් කරන්න පුළුවන් මේ වගේ දේවල්. හිතනවා මම ඔයාලා මේ සයිට් එක හරහා ඔයාට ලොකු දෙයක් ගන්න ඇති කියලා. ඒ වගේම ඔයාට ඊමේල් මාකටිං කැම්පේන් එකක් ක්‍රියේට් කරගන්න අවශ්‍ය නම් ඔයාට බල්ක් ඊමේල් සෙන්ඩ් කරන්න අවශ්‍ය නම් මම කලින් වීඩියෝ එකේ දාලා තිබුණා ඔයාලට
කොහොමද නොමිලේ බල්ක් ඊමේල්ස් යවන්නේ කියලා මේ වීඩියෝ එක ඔයාලා එකක් බලන්න. ඒ වගේම ඔයාලට මොනවාරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ අපි ඩිස්කස් කරමු. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් අපි ආයෙ හම්බ වෙමු. Thank you.